සාදරයෙන් පිළිගන්නවා සතික්ෂ TECH YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්නවා හැමෝම. ඉතින් අනුනේ අද කියලා දෙන්නේ කිසිම software එකක් භාවිතා කරන්නේ නැතුව කොහොමද ලේසියෙන්ම සුපිරි thumbnail සදාගන්නේ කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාමත් සතික්ෂ TECH YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ඉක්මනට යමු අද වීඩියෝ එකට. ඒකට ඔයාලා මුලින්ම මේ විදිහට ඔයාලගේ web browser එක open කරගෙන ඒකේ search එකේ Vista Create කියලා search කරන්න ඕනේ. Vista Create කියලා search කරාට පස්සේ ඔයාලට එන මෙන්න මේ link එක උඩ click කරන්න ඕනේ. මේ විදිහට ඔයාලා Vista Create website එකට අරන් එනවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන sign up කියන එකට click කරන්න ඕනේ. sign up කියන එකට click කරාට පස්සේ ඔයාලා මෙන්න මෙතන free account එකක් හදාගන්න ඕනේ. ඔයාලා Facebook, Apple ඕන එකකින් login වෙන්න පුළුවන්. මම මෙතන Google කියන එකට click කරලා දාලා account එක මේකට ලබා දෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට Vista Create account එක අපිට හැදෙනවා. ඊට පස්සේ අපිට මේ වෙබ්සයිට් එක හරහා YouTube thumbnails වගේම Facebook post YouTube channel ads වගේ හැමදේම හදාගන්න පුළුවන්. ඉතින් මෙතන YouTube thumbnail කෙනෙකුට මම මේ විදිහට ක්ලික් කරනවා. මේ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයාලට අලුත් project එකක් open වෙනවා. ඉතින් මේක මේ විදිහට ඔයාලට templates කියන එකට දෙයි. ඒ category එකට දෙයි විවිධ thumbnails templates බලා ගන්න පුළුවන්. ඉතින් අපි මෙතන search කියන එක ටික කියලා type කරොත් මේ search එකට ගැලපෙන thumbnails templates වලට බලන්න පුළුවන්. මෙන්න මේ thumbnail template එකට ක්ලික් කරාට පස්සේ ඒක ඔයාලගේ මේ blank page එකට මේ විදිහට add වෙනවා. ඊට පස්සේ මෙන්න මේ photos කියන එකට ගියොත් ඔයාලට මෙතන ඉඳලා photos මේ විදිහට දාගන්න. ඊට පස්සේ මෙන්න මේ videos කියන එකට ගිහිල්ලා ඔයාලා මේක හරහා channel intro එකක් වගේ දෙයක් දාගන්න ඕන. ඒකට අදාළ video templates වලට මේක දාගන්න පුළුවන්. මේ music කියන එක ඒක අපිට මේ thumbnail වලදී අදාළ වෙන්නේ නැහැ. animation කියන එකත් මේ thumbnail වලදී අවශ්‍ය වෙන්නේ නැහැ. ඊට object කියන එකට ගියාට පස්සේ ඔයාලට විවිධ category එකට ඒක pages බලන්න. ඉතින් මෙතන අපි click කියලා search කරොත් ඒකට සම්බන්ධ pages objects අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ උඩ click කරලා ආට මේ විදිහට මේකට insert කරන්න පුළුවන්. ඊළඟට අපි මෙන්න මේ background කියන එකට ගියාට පස්සේ අපිට මේකේ background එකට මෙන්න මේ වගේ තියෙන කැමති image එකක් මේ විදිහට click කරලා දාගන්න පුළුවන්. මම මේක ආය අන්ඩු ඊට පස්සේ මෙන්න මේ text කියන එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ add text කියන එකෙන් මේ විදිහට ඒක click කරලා අලුත් text box එකක් මේකට insert කරගෙන ඒකට කැමති text එකක් දාගන්න. ඒ වගේම මෙන්න මේ photo text කියන එකට ගියාට පස්සේ ඔයාලට යම්කිසි ඒ text එක ඇතුලේ photo එකක් වගේ දෙයකින් fill වෙලා තියෙන text box එකක් මේ විදිහට. ඒ වගේම මෙන්න මේ text styles කියන එක උඩ click කරලා ඔයාලට කැමති style එකක් මේකට දාගන්න. ඒ වගේම මෙන්න මේ my fonts කියන එකට ගිහිල්ලා ඔයාලට ඔයාලගේ PC එකේ තියෙන fonts මේකට දාගන්න පුළුවන්. ඉතින් මේ මෙතන අපි දැන් උදාහරණයකට මම මේ add text කියන එකට ක්ලික් කරලා text box එකක් දාගන්න. ඉතින් මෙතනදී අපිට මේ වෙබ්සයිට් එක ඇතුලේ සිංහල fonts අපිට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට සිංහල fonts type කරන්න ඕන නම් මෙන්න මේ my fonts කියන එකට ගිහිල්ලා මෙන්න මේ upload fonts කියන එකට ගිහිල්ලා ඔයාලගේ PC එකේ තියෙන සිංහල download කරගන්න fonts එක මේකට upload කරන්න ඕනේ. මම මේ විදිහට මේක උඩ ක්ලික් කරලා මෙන්න මේ open කියන එකට ක්ලික් කරලා ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයාලට සිංහල font එකක් මේකට upload වෙලා තියෙනවා. දැන් මෙන්න මේ සිංහල font එක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ සිංහල font එක තියෙන text box එකක් open වෙනවා. ඊට පස්සේ මෙන්න මේ උඩ තියෙන එකෙන් ඔයාලට මේකේ size එක වෙනස් කරන්න පුළුවන්. මෙතනින් color එක වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම මෙතනින් opacity එක වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම ඊට පස්සේ තියෙන options ඔයාලට කැමති විදිහට මේකේ භාවිතා කරන්න පුළුවන්. උදාහරණයක් මම මේකේ සිංහල word එකක් type කරලා පෙන්නනවා. ඉතින් මේ විදිහට ඔයාලට මම type කරගත්තු text එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකට ඔයාලට මෙන්න මේ විදිහට මේකේ color එක වෙනස් කරලා ලස්සනට මේ text එක හදාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මෙන්න මේ upload fonts එකෙන් ඔයාලගේ PC එකේ තියෙන සිංහල fonts මේකට දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන styles කියන එකට ගියාට පස්සේ මෙන්න මේ තියෙන background එකේ color pattern එක වෙනස් කරන්න. උදාහරණයකට මෙන්න මේක උඩ click කරොත් මේක මෙන්න මේ විදිහට මේ තියෙන color set එක අනුව color එක වෙනස් වෙනවා. මේකට ගියොත් ඒ විදිහට මේ color එක මේ විදිහට වෙනස් කරනවා. ඉතින් ඔයාලට ඒක වෙනස් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ my files කියන එකට ගියාට පස්සේ ඔයාලගේ PC එකේ තියෙන images, videos වගේ දේවල් මේකට import කරගන්න පුළුවන්. ඉතින් ওই විදිහට තමයි බොහොම සරලව මේකේ tools ගැන හැඳින්වීමක් කරන්නේ. ඉතින් මේ tools භාවිතා කරලා ඔයාලට සුපිරි thumbnail එකක් මේ website එක හරහා ඔයාලට හදාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලා thumbnail එක හදාගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ download කියන එකට ක්ලික් කරලා thumbnail එක ඕන format එකකින් download කරගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් thumbnail download කරගන්න හොඳ format එක තමයි PNG කියන්නේ.
ඔයාලා ඒක ක්ලික් කරලා මෙන්න මේ ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරාට පස්සේ මේ thumbnail එක ඔයාලගේ PC එකට වෙනවා. ඒ වගේම ඔයාලට මෙන්න මේ වෙබ්සයිට් එක හරහා YouTube එකත් එක්ක කනෙක්ට් වෙලා මේකේ තව ඔප්ෂන්ස් කියලා තියෙන වීඩියෝස් ඔයාලට බලන්න පුළුවන්. දැන් මම මේ හදාගත්ත thumbnail එක ඕපන් කරලා පෙන්නන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන් මේ thumbnail එක පිරියට තියෙනවා. ඒ වගේම මේ thumbnail එකේ කිසිම watermark එකක් අපිට හම්බ වෙන්නේ නැහැ. ඒ වගේම මේ සයිට් එක භාවිතා කරලා මේ thumbnails හදාදී උඩ කිසි විදිහකට මුදලක් ගෙවන්න අවශ්‍ය නැහැ. ඉතින් මේ විදිහට තමයි මේකෙන් ගොඩක් ලස්සන thumbnails හදාගන්නේ. ඉතින් වීඩියෝ හොඳ නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, ඔයාලගේ යාළුවන්ටත් බලාගන්න. ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් ඔයාලා හැමෝටම